සුබලුතවුරුදක් වේවා අපේ සියලුම ළමයිට. ඉතින් අපේ මේ අපි අද සෙෂන් එකක් පටන් ගන්න කියලා තීරණය කරා. මොකද අද අප්‍රේල්, ඒ කියන්නේ 14 වෙනිදා සුබලුත් අවුරුද්ද, අලුත් අවුරුදු දවසේ. ඉතින් අපි මේ අපේ නවත්වපු තැන ඉඳන් අපි ස්ටාර්ට් කරන්න කියලා හිතුවා. ඉතින් ඇත්තටම අද අපි කරන්න යන්නේ IP ඇඩ්‍රෙසින්, ඒ කියන්නේ අපි නවත්වපු තැනේ IP ඇඩ්‍රෙසින් පාඩම අපි සෙෂන් 3ක් ඉවර කරා. ඒක මම මගේ channel එකේ, ඒ කියන්නේ YouTube එකේ දාලා තියෙනවා. ඉතින් අද මම එතන ඉඳන් ඊගාවට, ඒ කියන්නේ අපි සෙෂන් 4 එක අපි පටන් ගමු. රයිට්, මම පොඩ්ඩක් මතක් කරොත් අපි ඇත්තටම කරේ මෙන්න මේක තමයි අන්තිම සෙෂන් එකට කරේ. ඒ කියන්නේ අපි කතා කරා network and broadcast address එකක් කියන්නේ මොකක්ද කියලා. ඇත්තටම අපි දන්නවා network ID එකක් කියන්නේ අපිට ඒකෙන් identify කරගන්න පුළුවන් මොකද්ද අපේ network එක මොකද්ද කියලා. උදාහරණයක් වශයෙන් අපි කියමුකෝ දැන් class C එකේ address එක යන්න, right? class C එකේ address එක යන්න. අපි දන්නවා class C එකේ address එක 192.168.1, right? .0 කියලා, right? ඇත්තට මේ තියෙන්නේ මොකද්ද? මේ ඇවිල්ලා class C එකේ address එක. මොකද class C එකේ range එක ගන්න 192.168.1. range එක. එතකොට මේ ඇත්තට මෙතන bit 24ක් තියෙනවා නේ. network address. එතකොට මේකේ bit 24ක් කියලා හිතන්නකෝ, bit 24. එතකොට මේක තමයි ඇත්තටම complete network address එක. එතන 192.168.1. range එක network එක. එතකොට මේකේ මම මෙනිකන් කිව්වේ දැන් මේක මම කලින් කරා මම මේ එතකොට තමයි මේක තමයි net id. එතකොට මේකේ අනිත් මේකේ එතකොට net id එකට අනිත් ඒවා මෙතන බිංදු කියන්නේ දැන් අපි මේක හරියටම ලිව්වොත් 32 bit වලින් ලිව්වොත් මෙතන බිංදු 8ක් එනවා. කියන්නේ දෙකේ පාදේ. right? හරි. ඊට පස්සේ broadcast address එක කියන්නේ අපි දාන්න හැමෝටම අපේ network එකේ ඉන්න කට්ටියටම හැමෝටම message එකක් යවන්න ඕන නම් broadcast address එක. ඒක සාමාන්‍ය අපි දන්නවා ඒක පටන් ගන්නේ සාමාන්‍යයෙන් අන්තිම address එක, කියන්නේ ඔක්කොම එක වෙන්න ඕනේ අන්තිම host පැත්තේ තියෙන bit. ඒ කියන්නේ 1111111. ඇත්තට මේක 255 නේ. එතකොට උදාහරණයක් වශයෙන් දැන් මේ class එකෙන් broadcast මේක network address එක නම් 192.168.1.0 එක network address එක විදිහට අපි හඳුන්වන ඕන නම් ඊට අමතරව අපිට කියන්න පුළුවන් broadcast address එක විදිහට 192.168.1.255 කියලා කියන්න පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. මොකද 255 කියන්නේ all in ones, right? ඒ කියන්නේ last octet එක ගත්තොත්. එතකොට මේක තමයි අපිට BR කියලා දැම්මත් කමක් නැහැ. right? BA කියලා දාන්න broadcast address. මේක ඇවිල්ලා network address. ඔය වගේ. එතකොට valid IP කියන්නේ ඇත්තටම valid IP එක අපිට තියෙන්නේ, ඒ කියන්නේ network address එකට මම ආයි මෙතනින් ලිව්වොත් 192.168.1.0 කියන්නේ අපි දන්නෝ network address එක කියලා. හරි. මම යටින්ම ලිව්වොත් 192.168.1.255 කියන එක මම ලිව්වොත් මම broadcast address එක කියලා. එතකොට මේ අතරතුර තියෙන ඔක්කොම address, right? ඒ කියන්නේ 1.1, 1.2 ඒ වගේ 1.254 වෙනකම්, right? මෙන්න මේ range එක අපිට valid host ID කියලා අපිට කියන්න පුළුවන්. ඇත්තටම මේකෙන් කියන්නේ මොකද්ද? මේකට කියන්නේ valid host ID කියන්නේ අපි ඇත්තටම මෙතන මම ඇන්දොත්, right? මම මෙතනින් අඳින්න එක 192.168 1.0 තමයි මොකද network address එක. ඊට පස්සේ මේ broadcast address එක ගත්තොත් 192.168.1.255. මේක ඇවිල්ලා BA, right? ඊට අමතරව මෙතන තියෙනවා 192.168.1.1 වල ඉඳලා 1.254 වෙනකම් මේ ඔක්කොම valid IP කියලා හඳුන්වනවා. ඒ කියන්නේ අපිට මේ IP අපේ host වලට, ඒ කියන්නේ desktop වලට, laptop වලට, servers වලට උනත් අපිට assign කරන්න පුළුවන් මේ range එකේ IP. ඒ කියන්නේ valid host IP. ඒ තමයි මෙතනින් කියන්නේ. right? අතර මෙතනින් තමයි අපි last session එකේදී නැවැත්තුවේ. okay.
හරි, අපි බලමු ඊට පස්සේ මොකක්ද කියලා අපිට කරන්න තියෙන්නේ. රයිට් රයිට්. රයිට්, අපිට ඊට පස්සේ රයිට්, අපි ක්ලාස් C IP ඇඩ්‍රස් එකක් පොඩ්ඩක් බලමු. මොකද මේ ක්ලාස් C, සාමාන්‍ය ක්ලාස් C තමයි සාමාන්‍ය ගොඩාක්, කියන්නේ ලෝ ප්‍රයිවට් IP වල ගොඩාක් කම්පැනිස් වල ක්ලාස් C ඇඩ්‍රස් එක තමයි ප්‍රැක්ටිකලි යූස් කරන්නේ. දැන් මේක අර මම කියූපේ එකම තමයි තියෙන්නේ. මෙතන බලන්න 192.168.1.0 ල නෙට්වර්ක් ඇඩ්‍රස් එක. එතකොට මේ බලන්න මේ ඔක්කොම මොකද්ද, මේ ඔක්කොම සමානයිනේ. අනිවාර්යෙන් ඕගොල්ලෝ මතක තියාගන්න ඕනේ මොකද්ද දන්නවද? එකක් තමයි රයිට්, මේ නෙට්වර්ක් ඇඩ්‍රස් එක කිසිම වෙලාවක චේන්ජ් වෙන්නේ නැහැ. රයිට්, නෙට්වර්ක් ඇඩ්‍රස් එක කියන එක චේන්ජ් වෙන්නේ නැහැ. මේක හැම වෙලාවෙම එකයි. චේන්ජ් වෙන්නේ අපේ හොස්ට් පැත්තේ තියෙන බිට් එක තමයි. රයිට්, මේ නෙට්වර්ක් එක සාමාන්‍ය වෙනස් කරන්නම නැහැ අපි. අපි අනිත් එක තමයි වෙනස් කරන්නේ. දැන් මෙතන බැලුවොත් මේක බ්‍රෝඩ්කාස්ට් ඇඩ්‍රස් එක කියලා පැහැදිලිලා කියලා තියෙනවා නේ. ඒ කියන්නේ මේ වගේ නෙට්වර්ක් එකක් අපිට තියෙන අපේ ඔෆිස් එකක, අපිට මේ වගේ 1 2 3 කියලා අපේ හොස් අපේ බිංදුව ඇවිල්ලා නෙට්වර්ක් එක ඩෙන්ටිෆයි කරගන්නනේ. නැත්නම් මේ ඇඩ්‍රස් එක තමයි to identify the particular network නේ. ඒතර මෙතන ඉඳලා අපි devices වලට මේවා IP assign කරොත් මේ ඔක්කොම devices වලට අපිට message එකක් යවන්න ඕන නම් මෙන්න මේ broadcast address එක use කරලා යවන්න පුළුවන්. ඒතකොට ඒක හැමෝටම reach වෙනවා. හරිනේ. Right. හරි, අපි ඊගාවට බලමු. මොකද ක්ලාස් B එකේ ඔන්න ක්ලාස් C එක බැලුවා. දැන් ක්ලාස් B එකට යමු. රයිට්, ක්ලාස් B එකේ ඇඩ්‍රස් එක තමයි අපි දැන් ඉස්සෙල්ලා බැලුවා ක්ලාස් A B C. මම පොඩ්ඩක් නිකන් මේක අර රේන්ජ් එක කිව්වොත් අපි දන්නවා 1 to 126. හරි, ක්ලාස් B ඇවිල්ලා 1 to 88 to, රයිට්, 1 to 128 to 191, රයිට්. ඊටස් ක්ලාස් C ඇවිල්ලා 192 to 223. ඊටස්සේ ක්ලාස් D තියෙනවා 2244 239. ක්ලාස් E එක ඇවිල්ලා 240 to 255. ඔහොමනේ තියෙන්නේ. රයිට්, තොර දැන් මම මෙතන කරන්න යන්නේ ක්ලාස් B එක. රයිට්, දැන් ක්ලාස් B එකේ බැලුවොත් ඕගොල්ලන්ට පේනවා මෙන්න නෙට්වර්ක් ඇඩ්‍රස් එක 172.16 නෙට්වර්ක් එක. මේක හඳුන්වන්න එතකොට 172.16 නෙට්වර්ක් එක. මොකද ක්ලාස් B එකේ අපි දන්නවා නෙට් ID එකයි හොස් ID එකයි කොහොමද? නෙට් ID එකට මෙයයිල හොස් ID එක නේ. හොස් ID එකට bit 16යි, net id එකට bit 16යි. ඔහොමනේ තියෙන්නේ class b එකේ default එක. right, 16. එතකොට net id එක කියන්නේ අපි network එක හඳුනා ගන්න id එක. ඒකින තමයි මේ තියෙන්නේ. මේක වෙනස් වෙලා නැහැ. වෙනස් වෙලා තියද නැහැ. ඒක පොදු. එතකොට මේ පැත්තේ ඔක්කොම වෙනස් වෙලා. මේ පැත්තේ ඇත්තටම අපිට කොච්චර address තියද? class b එකේ host address අපි ගාව තියෙනවා 65000 කියද? right, 65000, 65536. right, ඔන්න ඔය ගාන range එක තියෙනවා. right, එතකොට මේක මේ අර විදියමයි, කිසි වෙනසක් නැහැ. right, class B එක. right, ඊට පස්සේ පොඩි වැදගත් පාඩමකට යමු. මේක පොඩ්ඩක් හොඳට තේරුම් ගන්න ඕනේ ළමයි. right, private IP and public IP. මොකද අපේ ඉන්ටර්නෙට් එක ගත්තොත් right, දැන් මේක බලන්නකෝ. දැන් මේ ඇවිල්ලා ලෝක නැත්නම් private IP කියන්නේ මොකද්ද? මේකට තව වචනයකින් කිව්වොත් මේකට අපි කියන්න පුළුවන් local IP කියලා. ප්‍රශ්නයක් නැහැ. local IP address. ඒ කියන්නේ within a company, within a organization, within a company, company එකක් ඇතුලේ, organization එකක් ඇතුලේ devices තියෙනවනේ. ඒ devices වලට අපිට මේ local IPs තමයි අපි assign කරන්නේ.
එතකොට ලෝකල් IPs අපි අසයින් කරනවා. දැන් සාමාන්‍ය අපි ඉස්සරහට කතා කරන රිසර්ව් ප්‍රයිවට් IP රේන්ජ් එකකුත් තියෙනවා. අපි ඒවා පස්සේ බලමු. රයිට්. හරි. එතකොට දැන් මේක බලන්න මේක මේ උදාහරණයක් මේ ඩයග්‍රෑම් එක මෙහෙම දාලා දැන් මේක මෙයිල්ලා LAN network එකේ local area network එක මේ ඇවිල්ලා. රයිට්. LAN එකේ මේ IP assign කරලා තියෙන 192.168.100.1 100.3 මේල 100.4 100.5 ත මේ තුන වෙනස් වෙලා නැහැ. මේ ඇවිල්ලා මොකද්ද? මේ ඇවිල්ලා to identify the particular network. මේ ඇවිල්ලා network address එක. ඒ කියන්නේ 192.168.100.network එකේ තමයි මේ machines ඔක්කොම තියෙන්නේ. ඒකට 1 by 1 individual IPs දාලා තියෙන්නේ. හරිනේ. right. ඊට පස්සේ දැන් මෙතන බලන්න දැන් මේක කෙලින්ම මේ network එක router එකට යනවා. අද router එකේ අපි මෙතන LAN interface එක කියලා ගත්තොත් right LAN පැත්තේ interface එක කියලා ගත්තොත් මොකද router එකේ තියෙනවා නේ interfaces අපි ඒක පස්සේ කතා කරමු. right එතකොට මේ පැත්ත තමයි. එතකොට මේ පැත්තේ අපි මෙතන කියනවා default gateway එක කියලා. මෙතින් අනිවාර්යෙන් අපි 192.168 1.1 දාන්නත් පුළුවන්. සාමාන්‍ය ඩිෆෝල්ට් එක අපි මෙහෙම දාන්න නැත්නම් අපිට මෙහෙම දාන්න පුළුවන් 192.168 1.254 දාන්නත් පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. සාමාන්‍ය දාන විදිහ මම මේ කිව්වේ. රයිට්. එතකොට දැන් මෙහා පැත්තේ බලන්න දැන් මේ ඇයිල WAN ඉන්ටර්ෆේස් එක. WAN ඉන්ටර්ෆේස් කියන්නේ දැන් රවුටරේකින් මොකද්ද කරන්නේ? රවුටර් රේටින් කරන්නේ to connect the different network නේ. LAN එකයි WAN එකයි connect කරන එක රවුටරේ ප්‍රධාන purpose නැත්තම් different LAN connect කරන්නත් router එක අවශ්‍ය වෙනවා. ඒක හරි. ඒ කියන්නේ different network connect කරන්න නම් ඇත්තටම router එකක් අවශ්‍ය වෙන්නේ. එතකොට මෙතනයි ගත්තොත් දැන් මේක එහා පැත්තේ බලන්න range එක 145.12.131.7 මෙන්න public IP range එක. ඒ කියන්නේ මේ local IP use කරන්න මේ locally communicate කරන්න local devices එක. හැබැයි ඒක එළියට යද්දී public IP එකක් විදියට තමයි ඇත්තටම එළියට යන්න ඕනේ. මොකද public IP වලට තමයි අපි කියන්නේ routable IP කියලා නේ. routable IP කියලා. එතකොට මෙතන දැන් මෙතන බලන්න තව concept එකක් තියෙනවා NATIN network address translation. මම දැන් කලින් video එකත් මම කිව්වා සාමාන්‍යයෙන් ඒ කියන්නේ private IP. හරි? private නැත්නම් local local IP 60000 අපිට එක public IP එකකින් එළියට යවන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. එක public IP එකකින් එළියට යවන්න පුළුවන්. right? හරි. මේ දැන් netting කියන්නේ ඔන්න ඔය concept network address translation. හරි? එතකොට මේ internet එකේ routable වෙන IP addresses වලට තමයි අපි මේ public IP කියන්නේ. මොකද local IP internet එක අඳුරන්නේ නැහැ. right? හරි මම හිතන තේරෙන්නේ නැති කියලා නේ public private IP and public IP. ඊට පස්සේ අපි බලමු right තව පොඩ්ඩක් මේක අපි පම් පොඩ්ඩක් දැන් වාහිත් අපි හිතමුකෝ මෙහෙම දැන් මෙතන මෙතන තියෙන මැෂින් එක හරි මෙතන මැෂින් කීපයක් තියෙනවා කියලා හිතන network එක right දැන් මෙතන තියෙන machine එක දැන් මේ මෙහෙ දැන් මේ network එක හරි හරි මේ network එකේ ගිහිල්ලා මේගොල්ලා ISP connect එක connect වෙනවා right ISP connect එක connect වෙලා මේගොල්ලා internet එකට යනවා right internet එකේ තියෙනවා Yahoo server එක. Yahoo server එක. Yahoo. හරි. දැන් මේක LAN පැත්ත, local area network. හරි. අපි මේකට දානවා 192.168.1.5. ඔහොම දාමුකෝ. 192.168.1.6. 192.168.1.7. ද ඉන්ටර්නෙට් එකේ දැන් මේ දැන් මෙහෙම ලෝකල් IP අපිට ඕනම කම්පැනි එකට ඒගොල්ලන්ට ෆ්‍රීලි යූස් කරන්න පුළුවන් මේ ප්‍රයිවට් IP දැන් මේ දැන් මෙතනත් අපි හිතමුකෝ
මෙතනත් මේක නෙට්වර්ක් එක ඩිවයිසස් එකක් තියෙනවා කියලා. රයිට්. එතකොට මෙතනත් අපි තුමු දැන් මේ රේන්ජ් එකේම තියෙන 192.168.1.5. මොකද ඕනම ඕගනයිසේෂන් එකට ඒගොල්ලන්ට ෆ්‍රීලි මේ ලෝකල් IPs යූස් කරන්න පුළුවන්. දැන් සේම් IP එක කියලා හිතන්න උදී. හරි. ඔහොම තියනවා කියලා හිතන්නවා. හරි. දැන් එතකොට දැන් අපි මෙයා කොමියුනිකේට් කරනවා කියලා හිතන්නවා. රයිට්. හරි. දැන් මෙහෙ කොමියුනිකේට් කරනවා. කොමියුනිකේට් කරද්දි දැන් මේ ISP නේ. ඉන්ටර්නෙට් සර්විස් ප්‍රොවයිඩර්. එතකොට මෙතනින් එහාට මෙයා යන්නේ මොකක් විදියට? මෙයා ඇත්තටම යන්නේ පබ්ලික් IP එකක් විදියට නේ යන්න ඕනේ. මොකද routable IP එකක් වෙන්නේ පෙ public IP. එතකොට මෙතන ඇවිල්ලා මෙතන මෙතනට වෙනකල් local IP තමයි වැඩ කරන්නේ. හරි. එතකොට මෙතනදී මෙයාට මේ public IPs right මේ හැමතැනම මෙතනක් තියෙනවා. මොකද public IP ඇවිල්ලා globally unique. right globally unique. අපි තුන් මෙතන public IP 145.15.5.5 කියලා. රයිට්. මේ අයිල ඇත්තටම ක්ලාස් B එකේ පබ්ලික් IP එක. රයිට්. මේකත් අපි හිතමුකෝ 172.51.5.6. අපි තුන් මේක 30.5.5.5. මේක ගත්තොත් 50.6.6.6. අපි ගත්ත 70.5.5.5 වගේ. එතකොට මේ ඔක්කොම public IP. right? එතකොට මේ public IP මේ නිකන් හම්බෙන්නේ ISPs ලගේ. ඒ අනිවාර්යයෙන් ඒගොල්ලෝ there is a cost. cost එකක් තියෙනවා. අපි සල්ලි දෙන්න ඕනේ. right? දැන් local IPs අපිට use කරන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. හැබැයි public routable කරන්න නම් අපි අනිවාර්යෙන් මේ address එක අපි ISPs ලගෙන් ISP ගෑ නැත්තම් අපි අයනා එකෙන්නේ. අයනා කියන්නේ ඉන්ටර්නෙට් assign numbers authority. right? දැන් මේ අයනා එක කියන්නේ මේ අයනා එකෙන් තමයි මුළු ලෝකෙටම public IP addresses දෙන්නේ. දැන් අපිට උනත් ඒ කියන්නේ company එකට directly අයනා එකෙන් ගන්න පුළුවන් ISPs ලකෙන් ගන්න ඕනේ. සාමාන්‍ය දැන් dialog SLT වගේ ඒගොල්ල කරන්නේ මේ අයනා එකෙන් IP and public IP ranges ඒගොල්ල buy කරනවා. buy කරලා ඒගොල්ල අපේ මේ local customers ලට ගාණක් තියාගෙන ඒ කියන්නේ යම් කිසි commission යම් කිසි මේ margin එකක් තියාගෙන sell කරනවා. ඕකනේ ඒගොල්ලන්ගේ business එක. ඒතර මේ internet assign numbers authority එකෙන් IP address assign කරාට පස්සේ ඒවා ඒ globally unique ඒ address එක ආයි ලෝකේ ඒ organization එකට විතරයි. ඒ organization එක pay කරනකන් ඒ IP එක ඒගොල්ලන්ට අදාළයි. ඒගොල්ල pay කරන්නේ නැතුව ඒක use කරන්නේ නැත්නම් ඒ IP එක ආයි වෙන එකකට දෙන්න පුළුවන්. ඒක වෙනම story එකක්. right? එතකොට ඔන්න ඔහොමයි. එතකොට දැන් ඕගොල්ලන් තේරෙනවා ඇති දැන් මේ private IP සහ public IP අතර වෙනස. එතකොට මේ ඇවිල්ලා මේ locally right locally තියෙන ඒවා තමයි මේ private IP කියන්නේ. ඒව එළියට යද්දි මේ වගේ public IP එකක් හරහා ඉන්ටර්නෙට් එකේ route කරන්න පුළුවන්. right? එතකොට දැන් මෙයා දන්නවා මොන public IP එකෙන්ද මේක hit උනේ කියලා. එතකොට මෙයා reply කරද්දි right ඒ public IP එකට reply කරනවා. reply කරලා මෙතෙන්ට ගියාට පස්සේ අදාළ එක්කෙනාට route කරලා දානවා. ඕක තමයි public and private IP අතර වෙනස. right? ඒතකොට ඕගොල්ලන්ට ඒ ටික මතක තියාගන්න ඕනේ. ඊට අමතරව අපි මේ දැන් මේ internet assign numbers authority කියන එකත් වටිනවා. globally unique. right? right? ඒගොල්ල තමයි IP addresses ඔක්කොම මේව කරන්නේ. හරි අපි මේකේ රේන්ජ් එකත් බලමු රයිට් ප්‍රයිවට් IP and public IP වල රේන්ජ් එක හරි මේ තියෙන්නේ මේකේ විස්තර ටික බලමු අපි රයිට්
විස්තර ටික බැලුවත් ප්‍රයිවට් IP use with a land and within the organization. කම්පැනියක් ඇතුලේ ඩිවයිසස් වලට assign කරන්න පුළුවන් IPs තමයි ප්‍රයිවට් IP නැත්නම් ලෝකල් IP. හරි. Not recognized on the internet. ඉන්ටර්නෙට් එක අඳුනන්නේ නැහැ මේ මොනවාද කියලා. ඇඩ්මිනිස්ට්‍රේටර්ට ඕන විදියට නැත්නම් අපිට ඕන විදියට අපිට assign කරගන්න පුළුවන් ranges. මොකද අපි දන්නවා class A වල private IP තියෙනවා. class B වල private IP තියෙනවා. class C වල private IP තියෙනවා. ඔය තුනෙන් ඕනම එකක් ඕගනයිසේෂන් එකට මැච් වෙන විදියට දාගන්න පුළුවන්. හරි. ඊට අමතරව යුනික් within the network. මේක ඒ network එකකට යුනික් වෙනවා. free. register වෙන්න ඕනේ. සල්ලි දෙන්න ඕනේ. cost එකක් නැහැ. හරි. opposite එක බැලුවොත් public IP. මේක අනිවාර්යෙන් අපි ගන්න ඕනේ එක්ක ISP කෙනෙක්ගෙන් internet service provider කෙනෙක්ගෙන්. නැත්තම් internet service providers ලත් ගන්න ආයෙනවලින් internet assign numbers authority කියන organization එකේ නැත්තම් අපිට කෙලින්ම ගන්නත් පුළුවන්. හරි. එතකොට මේක අනික global unique. right. global unique address. right. recognized by the internet අනිවාර්යෙන් given by the service provider from ayana global unique අනිවාර්යෙන් අපි සල්ලි ගෙවන්න ඕනේ මේව registers addresses. හරිනේ. ඔය ටික තමයි ඇත්තටම මේ වෙනසකට තියෙන්නේ. right. හරි. ඊට පස්සේ right. අපි මේ range එකත් බලමු මොකද්ද මේ range එක කියලා. right. මේක හොඳට මතක තියාගන්න ඕන සාමාන්‍ය network administrators ලට මාර වැදගත් මේ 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 session එක. There are certain addresses in each class of IP addresses that are reserved for private network. අපි සාමාන්‍යයෙන් private network වලට reserve කරපු addresses කීපයක්ම තියෙනවා. ඒ කියන දැන් මේවා මේවා ඉන්න local unique නේ අපිට දාන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව ඕනම organization එකකට මේ IP address තමන්ට ඕන විදිහට use කරන්න පුළුවන්. දැන් අපි class A එක බැලුවොත් class A එකේ reserve IP address reserve private IP address තමයි 10 dot range එකෙන් පටන් ගන්න ඔක්කොම. ඒ කියන්නේ මෙතින් 10 එකෙන් පටන් ගන්න access කියන ඕනම value එක ගන්න. දැන් මේක range එක ගත්තොත් 10.0.0.0 to 10 dot maximum යන්න පුළුවන් 255.255.255. මේ range එකම right මොකටද assign කරලා තියෙන්නේ? ඇත්තටම මේක assign කරලා තියෙන්නේ class A වල private IP වලට. මේ range එකෙන් එළිය except හරි එළිය තියෙන ඔක්කොම අපිට u අපිට අපිට ගන්න පුළුවන් class A එකේ මොකක් කියලාද class A එකේ public IP විදිහට ගණන් ගන්න පුළුවන්. එතකොට public IP ගොඩක් තියෙන range එක වැඩි. තේරුණා නේ? එතකොට මේවා අපි use කරනවද නැහැ. මේවා ISP ලා use කරන ඒවා. තේරුණා නේ? හරි. එතකොට public IP range එක මතක තියාගන්න පුළුවන් මේකෙන් මේ reserve එකෙන් එළිය තියෙන බහැ බහැරව තියෙන නැත්නම් except හරි except ඒ ඔක්කොම ඒ කියන්නේ 10 dot දැන් අපි range එක ගත්තොත් class A එක ගත්තොත් අපි කිව්වොත් අපි කිව්ව 1 to 126 නේ ඕකනේ class A ගේ range එක IP range එක. එතකොට මේ 10 dot range එක ඇරෙන්න අනිත් ඔක්කොම address අපිට මොකක් විදියට use කරන්න පුළුවන්ද ප්‍රශ්නයක් නේද? ඒ කියන්නේ මොකක් විදියට ඇත්තටම use වෙනවද? Public IP විදියට use කරනවා. ISP ඉස්සල. Reserve කරලා තියෙන්නේ මොකක් විදියටද? මේ 10 dot range එක class A එකේ private IP. හරිනේ? හරි. ඊට පස්සේ මේකත් බලන්න class B එකේ private IP. class B එකේ private IP ඇත්තටම range එක ඇවිල්ලා 172.16.0 to 172.31.255.255 ඔන්න range එක. මේ range එකේ තියෙන ඔක්කොම මොනවද? අපි හඳුන්වනවා class B එකේ private IP කියලා. ඒ කියන්නේ මේ range එකෙන් එළිය තියෙන ඒවා එතන ඔක්කොම මොකද? අපි උදාහරණයක් ගත්තා 172.32.1.1 කියන්නේ මොකද්ද? මේක කෙලින්ම public IP එකක්. මොකද මේක reserve කරපු range එකෙන් එළිය නේද private IP. මොකද private IP class B එකේ දැන් මේක
මේක නෝමල් රේන්ජ එක ගත්තොත් 128 to 191. තොර මේ රේන්ජ එකේ 172.17 to 16 to 172.31 කියලා මේ ටික ඇරෙන්න අනිත් ඔක්කො මොනාර විදියට ගන්න පුළුවන්ද? පබ්ලික් IP විදියට ISPස්ල යස් කරු. ඊට අමතර ක්ලාස් සී එකේ බලමු. ක්ලාස් සී එකෙත් එහෙමමයි. ප්‍රයිවට් IP රේන්ජ් එක රිසර්ව් කරලා තියෙනවා 192.168.0 රේන්ජ් එක. මේ 192.168.0 to 192.168.255 රේන්ජ් එක. මේ රේන්ජ් එකම මොකක් විදියට යස් කරන්න පුළුවන්ද අපිට? මේ රේන්ජ් එකම යස් කරන්න පුළුවන් ක්ලාස් C එකේ ප්‍රයිවට් IP විදියට. දැන් මේක ඇත්තටම නෝමල් රේන්ජ් එක ගත්තොත් 192.223. එතකොට මේ 192.168 ඇරුණට පස්සේ, හරි? ඇරුණට පස්සේ අනිත් ඔක්කොම IP රේන්ජස් මොනවා විදියට යූස් කරන්න පුළුවන්ද? පබ්ලික් IP හැබැයි මොනවාද? ක්ලාස් C. ඒවා යූස් කරන්න කවුද? ISPස්ලා. මම හිතනවා දැන් තේරෙන්නේ නැති කියලා ළමයිට. මොකද මේක හරි වැදගත් ඉම්පෝර්ටන්ට් පොයින්ට්. ප්‍රයිවට් IP ඇඩ්‍රස්. එතකොට ප්‍රයිවට් IP ඇඩ්‍රස් වල රිසර්ව් කරපු රේන්ජ් එක දැනගත්තොත් ඊට බාහිරව තියෙන අනිත් ඔක්කොම ඇඩ්‍රස්ස් පබ්ලික් IP විදියට හඳුන්වන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. මම හිතනවා ඕගොල්ලන්ට මේක පැහැදිලි වෙන්නේ නැති කියලා. රයිට්. ඔව්, ඉතින් අදට මම මේ සෙෂන් එක, සෙෂන් 4 එක මෙතනින් මම ස්ටොප් කරනවා. ඉතින් මේ ඕගොල්ලා මේක පොඩ්ඩක් බලන්න. මේ සෙෂන් එක මම මේක YouTube වලට දානවා. මේක බලලා මේකෙන් යම්කිසි දෙයක් ඕගොල්ලා ලබා ගත්තොත් ඒක තමයි ඇත්තටම අපේ සතුට. එහෙනම් මම දැන් මේ ආයි තව සෙෂන් එකක් මේ මීට පස්සේ සෙෂන් 5 එක පටන් ගන්නවා. බොහොම ස්තුතියි.